Hello guys, ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න අපේ eShop web series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේ මට කතා කරන්න තියෙන්නේ මං හදපු eShop එකේ sign in, sign up page එක ගැන. ඉතින් මේ තියෙන්නේ අපේ sign in page එක. ඉතින් මේකේ තියෙනවා image එක උඩින් තියෙන, ඒ එක්කම තව image එකක් ඔයගොල්ලන්ගේ left side එකට වෙන්නයි අනිත් පැත්තේ තියෙන right side එකට වෙන්න sign up එකේ කැටගරි ටික තියෙනවා. ඉතින් මේකේ තියෙන ෆන්ක්ෂන් ගත්තොත් input field එකක් තියෙනවා. තව check box එකක් තියෙනවා. ඊට පස්සේ අපිට hyperlink එකක් තියෙනවා. ඊට පස්සේ බටන් තුනක් තියෙනවා. ඉතින් මේකේ email එකත්, මේකේ password එකත්, ඊට පස්සේ forgot password එකට බටන් එකකුත්, තව මට sign in එකටයි, sign up page එකට switch වෙන බටන් එකකුයි admin වලට වෙනම බටන් එකකුයි තියෙනවා. ඉතින් මේ තියෙන මගේ sign up page එක. ඉතින් මේකේ අර විදිහටම ටිකක් තියෙනවා. ඊට පස්සේ මේකේ input field පහක් තියෙනවා. ඒ එක්කම අපි drop down menu එකක් use කරලා තියෙනවා. මෙතනත් තියෙනවා මේ බටන් දෙකක්, sign in page එකටත් sign up එකට මේ අපේ ඩේටා ටික යවන්නත් බටන් එකක් විදිහට. ඊට පස්සේ ගත්තොත් මේ තියෙන එකේ කෝඩ් එක. ඉතින් මේ පැත්තට ගියොත් මේ තියෙන්නේ අපේ sign up එකේ තියෙන ෆන්ක්ෂනැලිටිස් ටික. ඊට පස්සේ මේ තියෙන්නේ sign in එකේ තියෙන ෆන්ක්ෂනැලිටිස් ටික. ඊට පස්සේ අපි මේකේ footer එකක් යූස් කරලා තියෙනවා. තව මේකේ custom CSS වගේම Bootstrap CSS වෙන අපි යූස් කරලා තියෙනවා. ඊට පස්සේ custom CSS පැත්තට ගියොත් අපිට මේකේ logo use කරලා තියෙනවා. තව font face use කරලා තියෙනවා අපි. ඊට පස්සේ background images, titles ගොඩක් යූස් කරලා තියෙනවා. ඉතින් මේක තමයි මගේ වෙබ් සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් අපි දෙවෙනි වීඩියෝ එකෙන් හමු වෙමු.